දපන් ගේම් එක පැත්තට. එලකිරි මෙන්න තියෙනවා ගේම් එක. මං ඉවෙන්ට් එක බැලුවේවත් නෑ ආ. අම්මට මෙන්න තොම්සන් එකකුත් ඇවිල්ලා. අම්මට මේ අඩෝ කෑලි 400යිද බං. ඒ කොල්ලනේ කෑලි 400ක් යනවද බං? ඒ කෑලි 400ක් යනවද බං? කට්ටිය කමෙන්ට් එකක් දාපන්. මේ මේකෙන් කැරකෙව්වා නම් හොඳයි කියලා හිතෙනවා බං. මේකෙන් කැරකෙව්වා නම් හොඳයි කියලා හිතෙනවා. මොකද මේකේ මේ නැති ඒවා තියෙනවා මචං. 1 2 3ක් තියෙනවා. හරිද? මේ මේකේ මචං මේ නැති ඒවා තුනක් තියෙනවා. කෝකද කරගන්නේ කට්ටිය කමෙන්ට් එක. රීනාට කියමු අපි ළඟ තියෙන මරසියක් දාන්න හරිද? මේක මරසියක්. මේ අපි ළඟ තියෙන බණ්ඩල් එකක් ගරීනා අපිට දෙන්න. හරිද? අපි ළඟ මෙහෙම තියෙන බණ්ඩල් එකක් අපිට දෙන්න කියලා අපි ගරීනා එකට මරසියක් දානවා. හරිද? ඊට පස්සේ වන් ස්පින් ඒවා තුනයි ළමයි. හරිද? වන් ස්පින් තුනයි. ඊට පස්සේ මචං ඔක්කොම කරකන්න ඕනේ බං කෙලින්ම 44 පහේ කෑලි. හරිද? එල කිරි. දැන් ගරීනාට මචං අපි මරසියක් දාලා තියෙන්නේ අපිට මේක ඕනේ කියලා. හරිද? මේ එල කිරි. ඔන්න ළමයි අපි 40 ස්පින් ටික දාන්න යන්නේ. හරිද? අපි බලා ඉන්න කොල්ල කොල්ල සෙට් එකම ඔක්කොම ලයිව් එක ලයික් එකක් දාමු ගයිස් ආ. බලා ඉන්න සෙට් එක මචං ඔක්කොමලා ලයිව් එක ලයික් එකක් දාමු ගයිස්. බලා ඉන්න සෙට් ආර් එකම. මන්ත්ලියක් දැම්මා රෙඩ් බනි ආවා. අඩෝ සිරාවටම බං මේ කොල්ලෝ ගොඩක් දානවා බං ඒක. ඕන්රෙන් කට්ටු කට්ටු වරෙන් අපිට මේ ඉවෙන්ට් එක. මට ඩයමන්ඩ් වැඩිපුර ගියත් කමක් නෑ. ලයිව් එකේ කොල්ලන්ට අඩුවෙන් දීපන්. ටරා ටා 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 ටරා ටා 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 ටා. මට ඩයමන්ඩ් වැඩිපුර ගියාට කමක් නෑ ගරීනා. අපේ ලයිව් එකේ කොල්ලන්ට නම් ඩයමන්ඩ් අඩුවෙන්ම දීපන්. බලා ඉන්න සෙට් එකම ලයිව් එකට ලයික් එකක් දාමු ගයිස් ආ. බලා ඉන්න සෙට් එකම ළමයි, බලා ඉන්න සෙට් එකම. බොයිස් තරු ස්ටෝර් එකේ බලයින් හරිද? තරු ස්ටෝර් එකේ අඩු ඩයමන්ඩ් ගානකින් අපිට මේ ඉවෙන්ට් එක දෙන්න ගරීනා හරිද? මේ ගරීනා කියන්නේ තරු ස්ටෝර් එකකින් මන්ත්ලියක් හරි ගහපන් දෙන්නම් කියලාත් දන්නේ නෑ වා. හරිද? ගරීනා ඔයා වැඩක් නෑ ගරීනා. ඔයා වැඩක් නෑ ගරීනා. මේ අපි මොකද කියන්නේ බං, ගහමුද මන්ත්ලියක් බං තරු ස්ටෝර් එකෙන්? මන්ත්ලියක් ගහලා කරමුද? දැන් මේ ඩයමන්ඩ් පරණයි බං. තරු ස්ටෝර් එකෙන් පටස් ගාලා මන්ත්ලියක් ආවනම් කට්ටිය මොකද කියන්නේ, මන්ත්ලියක් ගහමුද බං? නාග සලන් එන්න මන්ත්ලියක් ගහමුද ගයිස්? මේ ඩයමන්ඩ් දැන් පරණ වෙලානේ බං තියෙන්නේ. මේ ඩයමන්ඩ් දැන් පරණ වෙලා තියෙන්නේ හරිද? හරි, ඔහොම බං තරු ස්ටෝර් එකෙන් මන්ත්ලියක් ගහමු මචං. තප්පරයක් දෙන්න ළමයි ආ. අපි තරු ස්ටෝර් එකෙන් මන්ත්ලියක් ගහමු ගයිස් ආ. එලකිරි අපි ගහමු මන්ත්ලියක්. බලා ඉන්න සෙටාර් එකම ලයිව් එක ලයික් එකක් දාමු ගයිස් ආ. ඩයමන්ඩ් පරණක් දන්නේ නෑනේ බං. බලමු තරු ස්ටෝර් එකෙන් බං මන්ත්ලියක් ගහලා. ගරී නෝ උඹ දෙන්න ඕනේ ගරී නෑ. ගරී නෝ දෙන්න ඕනේ නැත්තම් වැඩක් නෑ ගරී නෑ. හරි නේ ස්කෑන් කො හරි ස්කෑන් කරා. අම්මට මේ පේනවනේ මචං ස්කෑන් කරන පමා හරිද? ආයෙත් ස්කෑන් කරන පමා හරිද? පේනවනේ. බලා ඉන්න කොල්ල කොල්ල සෙට් එක ළමයි. බලා ඉන්න කොල්ල කොල්ල සෙට් එක දැන් නම් ගරීනා මේ. ගරීනා අපි දැන් ස්පින් තනි ස්පින් තුනක් දාලා කරකනවා ගරීනා. මොකද්ද ගරීනා දෙන්න ඈ? හරිද? තනි ස්පින් තුනයි ඊට පස්සේ 40 ස්පින් මචං හතරක් විතර දෙමු. ගරීනා මචං. හූ. බලා ඉන්න කොල්ල කෙල්ල සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු ගයිස් ආ. බලා ඉන්න කොල්ල කෙල්ල සෙට් එක ඔක්කොම ලයිව් එක ලයික් එකක් දාමු ගයිස් ආ. බලා ඉන්න සෙටාර් එකම ලයිව් එක ලයික් එකක් දාමු. සඳු අයියේ අම්මපා මං ජෙම් 5000ක් නේ බං වෙන්න ඕනේ. ඒකනේ බං වෙන්න ඕනේ. ඩයමන්ඩ් අඩුවෙන් එන්නනේ අපේ කොල්ලන්ට ඕනේ බං ඉවෙන්ට් නැද්ද කියපන්. චැට් එකේ කට්ටිය කමෙන්ට් එකක් දාපන් මචං. ඩයමන්ඩ් අඩුවෙන් මචං ඉවෙන්ට් එක මම මුකුත් කියන්නෙම නෑමයි. තරු ස්ටෝ ලකි කියන්න උදාහරණ බොහොමයි. මම මුකුත් කියන්නෙම නෑමයි. තරු ස්ටෝ ලකි කියන්න උදාහරණ බොහොමයි. දැන් කට්ටිය මොකද කියන්නේ? දැන් කට්ටිය මොකද කියන්නේ? තරු ස්ටෝ එක ලකීද නැද්ද? කමෙන්ට් එකක් දාන්න. ඈ කට්ටිය කමෙන්ට් එකක් දාන්න. නෑ කොහොමද ඒක? කොහොමද ඒක මචං ඈ? මට ඕන වෙලා තිබ්බෙත් මේ කිට් එක. මට ආවෙත් මේ කිට් එක. කිසිම කරදරයක් නෑ. Tamanට තනියෙන් ටොප් අප් කරගන්න පුළුවන් එකම ස්ටෝර් එක මචං. හරිද? තප්පර ගානෙන් මචං මුළු SG region එකේම ෆාස්ට්ම ඩයමන්ඩ් ස්ටෝර් එක. WhatsApp හරහත් ඔයාලට ටොප් අප් කරගන්න පුළුවන්. ගොඩක් කට්ටිය කියන්නේ තරු ස්ටෝර් එකට ලකි ස්ටෝර් කියලා. ඉන්නේ එකක් ගත්තා නම් ඇති කියලා දානවා. 112 ස්පින් හතරක් දාලා බලනවා මචං. එකයි. හරිද? ඊට පස්සේ මචං දෙකයි. හරිද? ඊට පස්සේ මචං තුනයි. හරිද? හතරක් දැම්මා තාම නෑ. රියැක්ට් වලට දෙන්නේ හරිද? ඔන්න පෝල් එක දාලා තියෙන්නේ. නෑ නෑ ලයිව් එකේ ඉන්නේ. අඩෝ මචං හෂෙන් මම නෙමෙයි කියන්නේ චැට් එකේ අයමයි කියන්නේ හෂෙන්. මම නෙමෙයි කියන්නේ. ඔව්. ඊමේල් පාස්වර්ඩ් දානවකො මට. උඹට බිජ්ජක් දෙන්න යන්නේ ලොකෝ. ඔව් මෙන්න බලන්න. අඩේ දිනිත් ඔව් මචං මේ ගොඩාක් චැට් එකේ අය කියන්නේ බං. චැට් එකේ අයමයි කියන්නේ බං. මම මේ කියන දෙයක් නෙමෙයි. මම ගිය පාරත් බං මේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් බලලා පින් කරලා තමයි දුන්නේ. අහන්නද බං? නම් තප්පරයක් දෙන්න ළමයි ඈ. ඩකාට මේ ළඟදී ඉවෙන්ට් එකක් අරන් දුන්නා බං. Oh man, I should have finished those deep fried chicken wings from last night. කට්ටිය බලා ඉන්නේ සෙට් එකම ෂෙයා පාරක් දාමු. අපි සංකුරුල්ලාගේ මචං ඇකවුන්ට් එකේ බොයිස් කරකන්න යන්නේ සංකුරුල්ලාගේ. කට්ටිය ෂෙයා පාරක් දාමු මචං. කට්ටිය ඔක්කොමල්ලා බලාගෙන ඉන්න සෙටාර් එකම ෂෙයා පාරක් දාමු බොයිස්. ඩකාට අපි දුන්නා බං ඌගේ බර්ත්ඩේ එකට අපි මොකද්ද අරන් දුන්නේ? ඌ ආසයි කිව්වේ ගන් එක නේ බං. ඌ ගන් එක ගත්තා. සඳුයි QR option එක මරු කියලා. ඩයමන්ඩ් කීයක් ටොප් අප් කරන්න? ඩයමන්ඩ් කීයක් ඕන වේද ළමයි? ඩයමන්ඩ් කීයක් ඕන වේද? කමෙන්ට් එකක් දාන්න බලන්න. ඩයමන්ඩ් කීයක් ගහන්න වෙයිද? චැට් එක යටත් දෙමු බං මොන හරි. ඔව් චැට් එක යටත් දෙමු මොන හරි. ඔය චැට් එකේ ඔයාලා කියපු හින්දා මං මේ දෙන්නේ. එකක් දාලා බලනවා ලක් එක දෙනවා. ආ මූට බණියක් තියෙනවා. වෙන එකක් අරන් දෙමු. ආ මේ දෙකෙන් එකක් අරන් දෙමු. ඌට ඕනේ බණියද මොකද්ද? අඩෝ අද බණිය දාගෙන ගහමු. උඹත් බණිය ගත්තා? නෑ නෑ ඔයා අරන් දුන්නේ එක මට. අම්මට උඹට බණිය සෙට් උනේත් මං අරන් දීලා නේ බං. ඔව් ඔව්. අම්මට යකෝ ඩීමනයටත් බණි මේ බණිය හම්බුණා නේ බං. මට හොඳ මේක අරන් දුන්නේ. ලයිට් පත් වෙන්න. අස්සයිද? 領域展開。 ළමයි අපි සංජුණ්ඩගේ මචං එකට ටොප් අප් එකක් ගහමු බොයිස්. සංජුණ්ඩගේ ටොප් අප් එක. මුලින්ම මන්ත්ලි එකක් දාමු මචං. මං ආසම ඉතින් ඔප්ෂන් එක තමයි QR option එක. ඔයාලා දන්නවනේ මචං. තප්පරයක් තියන් මේ හැක් එකක් දාලා තියෙන එක අයින් කරා. මචං සෑහෙන්න අම්මට මේ QR එක ස්කෑන් කරා විතරයි මෙන්න මචං බඩු වැටිලා. උඹලා දන්නවද මේ ඩයමන්ඩ් මචං සෑහෙන්න ගණන් ගිහිල්ලා තියෙන්නේ. අපි මචං පරණ ගානටම ඒ ගානටම අපි දෙනවා තාම. හරිද? ඉතින් ඒක ඔයාලා ලොකු ඩිස්කවුන්ට් එකක් මචං. මේ වෙලේ බං මේ ගණන් වැඩි කරන්නම ඕන වෙලාවක් ගණන් වැඩි කරේ නැත්තේ. මේ කොල්ලෝ මේ ඉවෙන්ට් එක ගන්න හින්දා හරිද? ඉතින් ඔයාලට උපරිම සාධාරණයක් කරලා ඒක ඩිස්කවුන්ට් එකක් තමයි ඈ. බොයිස් අපි එනවා මචං ස්පෑම් ස්පෑම් නෙමෙයි ස්පින් කරලා බලමු මචං. බොයිස් නමේ ස්පින් තුනයි. නමේ ස්පින් තුනකුයි මචං අපි 40 ස්පින් ටිකකුයි දෙමු. එලකිරි ගයිස් බලන් ඉන්න කොල්ලෝ කෙල්ලෝ සෙට් එකම ලයිව් එකට ලයික් එකක් දාමු මචං ඈ. ඔක්කොම ලයිව් එකට ලයික් එකක් දාමු ගයිස් ආ. YouTube ඉන්න සෙට් එකම ලයිව් එකට ලයික් එකක් දාමු. ගරීනා අපිට මේක දෙන්න, අපිට මේක දෙන්න. වැඩි වැඩි දේවල් ඕන නෑ, අපි ගරීනාගෙන් මේක ඉල්ලමු හරිද? එතකොට ගරීනා වෙන එකක් හරි දෙයි. අන්න බෑග් එකක් ආවා. බෑග් එපා ගරීනා, බෑග් එපා. අපි බෑග් වලට ආස නෑ. අපි බෑග් වලට ආස නෑ ගරීනා, හරිද? 100. හැබැයි ආ ඒක. ඈ බං. මොකද්ද බං? එන්න නම් ඕනි හරිද? මූට ලක් එක නැතුව. එයි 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 මූට අද ඉවෙන්ට් එකක් මොකක් හරි ඇවිල්ලා තියෙනවා. QR එක ස්කෑන් කරපු පමාවට හරිද? කරපු පමාවට මචං ආයේ පේනවනේ මන්ත්ලි දෙක වැටලා ඉවරයි හරිද? මේ එලකිරි බොයිස් එලකිරි මචං බලා ඉන්න සෙට් එක මචං ලයිව් එක ලයික් එකක් දාමු. කට්ටිය ඔක්කොම ලයිව් එක ලයික් එකක් දාමු ගයිස්. 25න් 3යි. 25න් අපි 3ක් දීලා අපි 25න් 3ක් දීලා මචං 112 ස්පින්ම දෙමු දිගටම. බලා ඉන්න ඔක්කොමලා YouTube එක ලයිව් එක YouTube පැත්තේ ඉන්න සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු ලයික් 4K කරමු ගයිස්. ආ මූට බෑග් නම් එනවා බං අම්බානෙකට. මූට බෑග්. මූට බෑග් අම්මට මේ බලපන් වෝල් එක. මූට බෑග් වෝල් ඔක්කොම එනවා අරකින් නැද්ද බං? ඈ බං. අර බලපන්කෝ. ඕයි. කට්ටිය ඔක්කොම ලයිව් එක ලයික් එකක් දාමු බොයිස්. මේ මූට බෑග් ගණන් මනම් ඔක්කොම එනවා බං. ඔව් ඈ. පොඩ්ඩක් ආයේ මේ ඕක මේවා රීප්ලේස් කරන්න. ඔව් මං අර කොම්බ ආවොත් එහෙමයි නාවොත් එහෙමයි මේ යකාට බං මේ බෑග් වල බෝල් යනම් මනම් ඔක්කොම ආවා. බෑග් එක ඔය එන්න හදන්නේ. ගරීනා දැන් දීපන් හරිද? මේ බලපන්කෝ ඉතින්. අර පොඩ්ඩක් කට් කරලා ආයෙ ගන්න බලන්න. බලපන්කෝ ඉතින්. කට්ටිය බලා ඉන්න සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු ගයිස්. මේ යකාට යකෝ බෑග් වලට විතරද බං ලක් එක? මූට නම් බං බෑග් වලට විතරයි බං ලක් එක තියෙන්නේ. මොකක් හරි තියෙනවා ඈ. මූට බෑග් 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 සෙට් තියෙන්නේ මචං. බෑග් සීන් එකක් තියෙන්නේ මූට හරිද? බලා ඉන්න සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු මචං. අපි ලාස්ට් මන්ත්ලි දාමු, ලාස්ට් මන්ත්ලි දාමු මචං. මේකෙන් එනවා, මේකෙන් එක්ස්චේන්ජ් කරලා හරි. සුපිරි ඈ. QR option එක නම් ආයෙ ඉතින් මරු ඈ. ඕන බැංක් ඇප් එකක මචං තියෙනවනේ QR option එක. මේ සුපිරි මචං ඒකින්ද. ස්පින් කරමු ඉතින් දැන්. කෑලි එක්ස්චේන්ජ් කරලවත් ගන්න වෙයි. මූට ඒන්නෙත් නැති වෙයිද බං? ඒ මූට ලක් එක නෑ බං. මූට බෑග් ආවනේ බං. බෑගුයි ඔක්කොම ආවා බං. බෑග් ඌ බෑග් ආවා. මාර විදියට. යකෝ ඒත් නැද්ද? ඒත් නැත්තම් මුගේ. ආච්චිට පොල් යකෝ ඒවත් එක එක කෑලිමයි බං. ඔව් යකෝ. මුගේ ආච්චිට පොල් මිරි කන්න එපා මචං. අර බලපන්කෝ තනි තනි කෑලි එන්නේ බං. 10 කෑල්ලක් වර. 10 කෑල්ලක් වරේ. අර බලපන්. අඩෝ. මුගේ ආච්චිට තව පහයි බං ඕන. අපිට වීක්ලි එකක් දාලා දෙන්න. වීක්ලි දෙන්න, වීක්ලි 10ක් විතර දෙන්නම් ඕ ඉන්න. 領域展開。 මූට තව මොකද්ද බං දාන ටොප් අප් එක? මුගේ ආච්චිට පොල් මිරි ගන්න බෑ බලපන්කෝ මචං. කැෂෙන් ගෙවපු ගමන් මචං කතාව ඉවරයි. ඇවිල්ලා තියෙන්නේ. අර ප්‍රයිම් එකත් මුගේ ප්‍රයිම් 7 යන්නත් තව ටිකයි බං. ආ හරි. මේ මූ අරුවට ඕනේ රතුද දම්ද දන්නේ නෑනේ. සංකුට අර වෙලේ වොයිස් එකට ඇඩ් වෙලා නේ හිටියේ. දැන් සංකුටට කෝල් එකක් කරන් බලමු. කෝල් එකක් කරන් අහමු. මේ YouTube ඉන්න සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු මචං ඈ. හෙලෝ. පැංචෝ ඔයාට ඕනේ දම් එකද මේ අලුත් අරකද රතු එකද? ඕන එකක් මට නම්. උඹ කියපන් ඉතින් උඹට මොකද්ද ඕනේ උඹ ආස මොකද්ද? රතු එක හොඳයි. රතු එක හොඳයිද? ෂුවර්ද? ඈ? ආ රතු එක ගන්නද? හා හා. ආ රතු එක ගන්න එහෙනම් ඈ. හරි. හරි හරි. තමයි එහෙනම් අපි රතු එක අරන් දෙමු. ඌ රතු එකටලු ආස. ඌ රතු එකටලු ආස අපි රතු එකට අරන් දෙ රතු එක අරන් දෙමු. එල කිරි ළමයි ඔන්න මචං. රතු කිට් එක ඌට අරන් දුන්නා ඈ. ඔන්න ඌට රතු කිට් එක අරන් දුන්නේ. I should have finished those deep fried chicken wings from last night. 60 90යි 120යි. අඩෝ මේ මන්ත්ලි ටික බං මේ මං දාපු මන්ත්ලි සෙට් එකද බං දවස් ගානට හැදිලා තියෙන්නේ මුන් කලින් දාලා නැද්ද මුන්? ඔව්. ඈ? නැද්ද කොහෙද? ඔව්. කලින් දාලා නැද්ද කොහෙද බං?.